ඔව් ඔව්, කොහෙද යන්නේ? එන්නකෝ පොඩි දෙයක් කියන්න. ආයුබෝවන්, මං අශානි කොලිට් කූල් ප්‍රයිවට් ලිමිටඩ් එකෙන්. මං අද ආවේ සමහරක් අය දන්න ගොඩක් අය නොදන්න කතාවක් ගැන කියන්න. මොකද්ද කියලා දන්නවද? ඒ තමයි තමන්ගේ AC unit එක සර්විස් කරගන්න එක කොච්චර වැදගත්ද යන එක ගැන කතා කරන්න. ඇත්තට මේකේ වැදගත්කමක් තියෙනවද? ඔව්, ඒකේ ලොකු වැදගත්කමක් තියෙනවා. ඒකට හේතුව තමයි ඔයගොල්ලෝ හිතන්නේ තමන්ගේ AC unit එකෙන් තමන්ට හුස්ම ගන්න ලැබෙන්නේ නැවුම් වාතය කියලාද? නෑ, කොහෙත්ම නෑ. ඒකට හේතුව තමයි අපි දැන් මේ කතා කරන්නේ කෙල බින්දුවේ ඉඳන්, මගේ මේ ඇඳුමේ තියෙන වූල් එකේ ඉඳන්, මට දාන දාඩියේ ඉඳන්, මේ අවට තියෙන ඩස්ට් එකේ ඉඳන් හැම දේම යුනිට් එකට ඇදලා ගන්නවා. එතකොට ඒකෙන් කාලාන්තරයක් තිස්සේ පොඩි ඇල්ගි එකක් ක්‍රියේට් වෙනවා. ඒ ඇල්ගි එක හුස්ම ගන්න කොහෙත්ම හොඳ නෑ. ඔයාගේ ගෙදර චූටි පැටියෙක් ඉන්නවා නම්, එහෙම නැත්නම් වැඩිහිටි අම්මෙක් තාත්තෙක් ඉන්නවා නම්, ඒගොල්ලන්ගේ නිරෝගිමත් භාවය ගැන ඔයාට සහතික වෙන්න පුළුවන්ද? බෑ නේද? ඉතින් චූටි ගානක් පොකට් එකෙන් වියදම් කරලා තමන්ගේ AC service එක කරගත්තා නම් ඒක තමයි මං හිතන්නේ තියෙන නුවණක්කාරම තීරණය. කොහෙද දැන් බලන්නේ? සර්විස් කරන්න පාර්ට්නර් කෙනෙක් නේද හොයන්නේ? කොලිට් කූල්. අපි ඉන්නවා ඔයගොල්ලන්ගේ සර්විස් එක කරලා දෙන්න. Your trusted partner in cooling. කතා කරන්න මේ නම්බර්ස් වලට. අදම අපොයින්ට්මන්ට් එක දාගෙන සර්විස් එක ඇරේන්ජ් කරගන්න. එහෙනම් අමතක කරන්න එපා මාව. අලුත් දවසකින් එනකන් ගිහින් එන්නම්.